Hi guys, කොහොමද ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ අපි database management system වල questions ටික complete කරන්න කොහොමද කියලා. ඉතින් අද අපිට තියෙන question set 1 එක. question set 1 එක අපි කොහොමද කරගන්නේ කියලා අපි දැන් බලමු. මුලින්ම අපිට දැන් මේක දීලා තියෙන scenario එක සහ අපිට කරන්න ඕන questions ටික දීලා තියෙනවා. ආයෙ බලමු මොකක්ද අපිට තියෙන scenario එක කියලා. The data of all students and teachers of Pinnaduwa Mahavidyalaya are stored in books. As a result, some data has been destroyed. Therefore, the principal of the school has decided to enter the data of all students and teachers in the school into computer software. The software was commissioned by AI Soft. Assume you work as a software engineer for the company and the part you are assigned is to create the database. To do this, create a database using the information below. ඉතින් මේ සිනාරියෝ එකේ තියෙන විදිහට පින්නදුව මහාවිද්‍යාලය කියන ස්කෝලේ ස්ටුඩන්ට්ස් ලාගේ කියන්නේ ළමයින්ගේ සහ ගුරුවරුන්ගේ data ටික save කරලා තියෙන්නේ පොත් වශයෙන්. ඉතින් මේකදී ලොකු ප්‍රශ්නයක් මොකද්ද මේ data මේ කොට සමහරක් ඒවා destroy වෙලා තියෙනවා විනාශ වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා principal තීරණය කරලා තියෙනවා මේ data ටික computer software එක ස්ටෝර් කරලා තියන්න. ඉතින් මේ වැඩේ බාරගෙන තියෙන AI soft කියන කම්පැනි එකෙන් ඉතින් අපි ඒ කම්පැනි සීනියර් software engineer කෙනෙක් විදිහට වැඩ කරනවා කියලා සහ අපිට මේ database එක ඩිසයින් කරන part එක sign වෙලා තියෙනවා කියලා හිතන්න කියනවා. ඉතින් අපිට තියෙන්නේ මේ වැඩේ කරන්න. ඒතර අපිට කරන්න ඕන දේවල් මෙතන questions විදිහට දීලා තියෙනවා. අපි බලමු කොහොමද වැඩේ කරන්න කියලා. මුලින්ම අපිට database එක හදාගන්න තියෙන්නේ. ඉතින් මේ වැඩේට මම පාවිච්චි කරන අපේ HeidiSQL කියන database management tool එක. මම මේ විදිහට Heidi එක open කරගන්නවා. මෙතන මම username password දීලා අපේ Heidi එක open කරගත්තා. එතකොට මෙතන තියෙනවා මම හදලා තියෙන databases. එතකොට මෙතනින් අපේ database connection එක තියෙනවා. මම connection එකට right click කරලා create new database කියන එක දෙනවා. එතකොට මෙතෙන් අපි දෙන්න ඕන අපි හදන්න යන database එකේ නම. එතකොට දැන් අපිට තියෙනවා create a database called school db. අපිට school db කියන database එක තමයි හදන්න තියෙන්නේ. ඉතින් මම මෙතන නම් විදිහට school db කියලා දීලා okay කරනවා. එතකොට අපේ database එක මෙන්න මෙතන create වෙනවා. ඔයගොල්ලෝ මෙන්න මෙතන school db කියලා database එක තියෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා මේ database එක ඇතුලේ student table එක හදන්න ඕනේ. Create a table student to store students data. Student table එක හදන්න ඕනේ students ලාගේ details තියාගන්න. ස්ටඩන්ස් ටේබල් එක හදද්දි එකේ කොලම්ස් තියෙන්න ඕන මොනවද කියලා දීලා තියෙනවා. ඒ කොලම්ස් වල data types මොනවද කියලා තියෙනවා. ඊට පස්සේ ඒ කොච්චර length එකක් තියෙනවද කියලා දීලා තියෙනවා. දැන් index number කියන කොලම් එකේ data type එක වාචා. ඒතකොට character length එක 10යි කියලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒතකොට contact number එක ගත්තොත් වාචා data type එක characters 10යි. මොකද ලංකාවේ නම්බර් ගන්න කැරක්ටර්ස් 10 නේ තියෙන්න පුළුවන්. ඔන්න ඔතන තියෙන්නේ. හරි. අපි යන් ඒ වැඩේට. දැන් මෙතන අපේ database එක තියෙනවා. database එක මම select කරගත්තා. ඒක right click කරලා create new කියන එක ගිහින් මම table කියන එක දෙනවා. එතකොට මෙන්න මෙතෙන්ද තමයි අපි table name එක දෙන්න තියෙන්නේ. මම මෙතෙන්ද අපි table name එක තියෙන student කියලා. මම table name එක student කියලා මෙන්න මෙතෙන්ද දෙනවා. ඊට පස්සේ අපි columns ටික add කරගන්න ඕන. අපිට පුළුවන් graphically මෙන්න මෙතන add කියන එක press කරලා columns add කරගන්න. එතකොට අපිට පළවෙනිම තියෙන column එක තමයි index number කියන එක. මෙතන මම column name එක index number කියලා දෙනවා. එතකොට ඒකේ data type එක තිබුණේ වාචා character length එක 10යි. ඊට පස්සේ මම මෙතන allow null කියන එක අයින් කරනවා. no default එහෙමම තියාගන්නවා. ඊට පස්සේ අපි යන් අපේ දෙවෙනි column එකට දෙවෙනි column එක first name. එතකොට මම column name first name දානවා. data type එක වාචා character length එක 45යි. ඒකත් no default එහෙමම තියාගන්නවා. ඊට පස්සේ අපි යනවා ඊළඟ column එකට. ඊළඟ column එක last name. ඒකෙත් character limit එක 45යි. ඊළඟ column එක අපිට තියෙන gender. ඒකේ data type එක වාචාමයි. හැබැයි character limit එක අපිට තියෙනවා 10යි කියලා. ඊළඟ column එක විතර අපිට තියෙන contact number. contact number එකත් වාචා length එක 10යි. ඊට පස්සේ අපේ ඒ table එකේ අන්තිම column එක විතර තියෙනවා address කියන column එක. ඒක අපිට තියෙනවා data type එක වාචා හැබැයි length එක 60යි. මෙන්න මේ විදිහට අපේ columns ටික add කරගත්තට පස්සේ මම මෙතන save කියන එක click කරනවා.
දැන් අපේ ටේබල් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. හැබැයි දැන් අපේ ටේබල් එකට අපි තාම ප්‍රයිමරි කී එකක් දීලා නැහැ. එතකොට දැන් මම මෙතන බලද්දි මට මෙතනදී ප්‍රයිමරි කී එක විදිහට මම යූස් කරනවා ඉන්ඩෙක්ස් නම්බර් කියන එක. අපිට ඒක පුළුවන් මෙතන ඉන්ඩෙක්ස් නම්බර් එක රයිට් ක්ලික් කරලා create new index primary කියන එක දීලා මේක ප්‍රයිමරි කී එක කරගන්න. ඊට පස්සේ අපි සේව් කරනවා. දැන් අපේ ටේබල් එක හදලා ඉවරයි. දැන් අපි මෙතන data කියන එක ක්ලික් කරොත් එහෙම අපේ ටේබල් එක පෙන්නනවා. මෙතන අපි ටේබල් එකට තාම data එකක්වත් enter කරගෙන නැහැ. හරි. අපි ඔන්න දැන් මේ විදිහට ඔන්න question number 1 එක සහ 2 එක ඉවර කරා. අපි යන් question number 3 එකට. මේකෙදි අපිට තියෙනවා create a table called teacher. teacher කියලා table එකක් හදන්න කියනවා. ඒකේ teachers ලාගේ data store කරගන්න ඕන. මේ තියෙන table structure එක. අපි මේ table එක හදමු. කලින් වගේම database එකට right click කරා create new table. ඔන්න අපේ table එක හදන්න තැන එනවා. ඔය table name එක teacher කියලා දෙනවා. ඊට පස්සේ අපිට පළවෙනි column එකේ ඉදිරිය තියෙන teacher register number කියන එක. ඒක මම මෙතන column එක add කරගන්නවා. ඒකේ data type එක වාචා length එක 10යි. මම Ronald කියන එක අයින් කරගන්නවා. මම මෙතනදී තීරණය කරනවා දැන් මේ table එකේ මේ columns ටික බැලුවහම අපිට මෙතන primary key විදිහට ගන්න පුළුවන් ඕන email එකත් මම ඒත් තීරණය කරනවා මේක primary key විදිහට use කරනවා කියලා. මම මෙතනම right click කරලා create new index primary key එක දීලා ඒක primary key කරගන්නවා. හරි. අපි ඊළඟ column එක අපිට add කරන්න තියෙන්නේ first name. first name එක අපි add කරගත්ත data type එක වාචා length එක 45යි. ඊළඟ column එක අපිට තියෙනවා last name. ඒකත් අර විදිහමයි. ඊළඟ column එක ඉදිරියේ තියෙන gender. gender එක වාචා length එක 10යි. and ඊළඟට අපිට තියෙනවා contact number. එකත් වාචා 10යි. and the last column අපිට තියෙනවා email. email ඇවිල්ලා වාචා length එක 50යි. මෙන්න මේ විදිහට අපි ඒ table එකත් හදා ගන්නවා. save කරා. එතකොට පේන මෙතන school db කියන එක ගත්තොත් tables දෙකක් තියෙනවා. student table එක ඊළඟට teacher table එක. ඔන්න ඔය විදිහට අපි table දෙක හදලා ඉවර කරගත්තා. ඔන්න ඔය විදිහට තමයි අපේ question number 1 එක අපි question set 1 එක ඉවර කරගත්තේ.